ඉතින් අනෝරා වැහි අපි ඔය දෙන්න කැඳවන්න එක හේතුවක් වුණා දිල්රුක්සි සේනාධිපති කියන යක්ෂණී. මම යක්ෂණී කියලා ආදරේ නැත්තටම මේ කාලේ පොතක් ඉදි දක්වනවා කියන්නේ යක්ෂ වැඩ අමාරුයිනේ. එක හිතන්නකො හෝල් එකකට කීයද? කියන්නේ මේ හැම එකම පිටිපස්සේ ආවහු මිලක් හඹාගෙන එනවා. හොඳින් දන්නවා. තුමිය පොත් ගණනාවක් එළිදක්වන්න රචනය කරන්නට විශිෂ්ට උදායකත්වයක් ලබා දුන්නා. මේක පෙර ආතුව මේ ශාලාව තුළදීම චණ්ඩී යතිවරයාණෝ ග්‍රන්ථයේ දැක්වුවා. අද අනෝරා වෙහි සහ හුස්ම කාව්‍ය සංග්‍රහය එළිදැක්වීමේ අවස්ථාවයි ලැබලා තිබෙනවා. කාලයේ දිවිගෙන යන අපි ආරාධනා කර සිටිය සම්භාවනීය ආරාධිත අමුත්තන්ගේ සම්ප්‍රාප්තිය අපි අපේක්ෂාවෙන් සිටිනවා. ඊට පෙර ආතුව අපේ නායක ස්වාමීන් වහන්සේට තවත් විශේෂ කාර්යයක් සඳහා වැඩම කරවන්න අවශ්‍ය නිසා අපි මුලින්ම සියලු පංචශීලයේ පිළිපදවා තවත් ඉටු කරන්නයි අදහස් කරන්නේ. ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. කටයුතු සංවිධානය කරන්නට යෙදුන දිල්රුක්සි මහත්මිය ප්‍රධාන ඒ සඳහා සහභාගී වෙන තමන්ගේ දක්ෂතාවය තමන්ට තිබෙනා වූ හැකියාව එළිදක්වන්නට සූදානම් වෙන මොහොතේදී මෙවැනි කෘති කීපයක් ප්‍රාර්ථනා කරමි. ලෝකවාසී සියලු දෙනා වෙනුවෙන් එය දැක බලා අධ්‍යයනය කරමින් තමන්ට ගන්නට තිබෙනා වූ යම්කිසි ඕවදනම් එය ලබා ගන්නට බලාපොරොත්තු වෙනවා. දිල්රුක්සි මහත්මිය ඉතාමත්ම ඕනෑකමින් යුතුව මෙවැනි කෘති කීපයක් රචනා කරන්නට බලාපොරොත්තු වන්නට යෙදුණා. ඒ රචනා කිරීම ඉතාමත්ම අපහසු කාරණාවක්. යම්කිසි දෙයක් රචනා කරනවා කියන්නේ බොහොම කල්පනාවෙන් යුක්තව කල්පනාකාරීත්වයෙන් යුතුවයි ග්‍රන්ථයක් සකස් කරන්නට. එවැනි පෙරෑරුම් කාරණාවක් මා විසින් ලෝකයා වෙනුවෙන් සහ ප්‍රදේශයේ ජීවත් වෙන පාඨකයා වෙනුවෙන් එවැනි කාරණාවක් සිදු කරලා සමාජයට ඉදිරිපත් කිරීම මගේ දක්ෂතාවය මගේ උත්සාහය මල්පල ගන්වා ගන්නට සූදානම් වෙන අවස්ථාව. අනෝරා වෙහි හුස්ම මේ ග්‍රන්ථ දෙක අද එළිදැක්වන අවස්ථාවට වැඩම කරවමින් මේ සිටින සියලු දෙනා පංචශීලයේ පිළිපදවා ආගමික වතාව ඉටු කරමින් කෙටි අනුශාසනාව ඉටු කර දුන්න තිබෙනපළ විහාරස්ථානයේ විහාරාධිකාරී ඒ වගේම එහියෝවිට ශාසනාරක්ෂක බල මණ්ඩලයේ ප්‍රධාන ලේකකාධිකාරී උඩගම දම්පතිලි ස්වාමීන් වහන්සේට අපේ নমස්කාර පූර්වක ගෞරවය මේ වෙලාවේදී ප්‍රදානය කර සිටිනවා. ව්‍යායාම කර සිටි සම්භාවනීය ආරාධිත අමුත්තන් අතරින් කීප දෙනෙක් මේ අවස්ථාවට සහභාගී වෙලා සිටිනවා. අන් අයගේ පැමිණීම අපි අපේක්ෂාවෙන් සිටිනවා. අපි දැන් සෝදානම් වෙනවා පොල්තෙල් පහන් දල්වන මේ උත්සව සභාවේ වැඩ කටයුතු ආරම්භ කරන්න. සෝදානම් වෙනවා පොල්තෙල් පහන් දල්වන්න අපි ආරාධනා කරනවා මේ අවස්ථාවට සහභාගී වී සිටින අපේ ආරාධිත අමුත්තන් සියලු දෙනාට අපත් එක්ක එකතු වෙන්න. ගෞරවයෙන් අපි ආරාධනා කරනවා කැලණිය විශ්වවිද්‍යාලයේ සෞන්දර්යවේදී කතිකාචාර්ය සනත් උදේජු මහතාට මුල්ම ආරාධනය දුවන්ට අපේ ආරාධනාව පිළිගන්න. ඒ වගේම නිකමැට්ටේ සිට පැමිණි සම්මානිත කිවිවර පහන්බැට Facebook සමූහයේ ප්‍රධාන පරිපාලක නිමල් හේරත් මහත්මයාට එන්න අපි ආරාධනාව පිළිගන්න. ඒ වගේම කඩුල්ල ප්‍රකාශක සමාගමේ ප්‍රධාන කල්පනාකාර අධ්‍යක්ෂ ප්‍රියන්ත කුමාර රණසිංහ මැතිතුමන්ට බොහොම ගෞරවයෙන් ආරාධනා කරනවා එන්න අපි ආරාධනාව පිළිගන්න. ඒ වගේම සංස්කෘතික මධ්‍යස්ථාන අපි ආරාධනාව පිළිගන්න.
ඒ නිසා අපි ආරාධනය කරනවා සරත් වික්‍රමතිලක මහත්මයාට එන්න අපේ ආරාධනාව පිළිගන්න. ඒ වගේම කතුවරේගේ උපන් ගම යෝගම නියෝජනය කරමින් මොරිස් සේනානායක මහත්මයාට ඒ වගේම අපි ආරාධනා කරනවා. මේ අවස්ථාවට ආරාධනා කරනවා අපි එදියුට ජාතික පාසලේ ආදිසි සංගමයේ කර සභාපතිතුමන් එනවා. එතුමන්ට බොහොම ගෞරවයෙන් ආරාධනා කරනවා. අපි ආරාධනාව පිළිගන්නවා. අවස්ථාවට සහභාගී වෙමින් පොතල් පහන්සිලු දල්වා ඔබේ ප්‍රසාදවත් අප්ටෝඩිහලක් අපේක්ෂා කරනවා පිළිගැනීමේ නර්තන වේදිකාවට අරන් එන්න. අපි අරයුම් කරමු එනිසා අපි ඉක්මනින් වැඩසටහනට අන්තර්ගත වෙන්නයි අදහස් කරන්නේ. එනිසා බොහොම ගෞරවයෙන් අපි සෝදානම් වෙනවා හුස්ම කාව්‍ය සංග්‍රහයේ විචාරය සඳහා. අපි ආරම්භ කරනවා සම්මානිත කිවියර පහන්බට Facebook සමූහයේ ප්‍රධාන පරිපාලක හා කාව්‍ය විචාරක නිකවරගේ හේරත් මැතිතුමනි ඔබතුමාට එන්න අපේ ගෞරවනීය ආරාධනාව පිළිගන්න. අද එළි දැක්වෙනවා හුස්ම කාව්‍ය සංග්‍රහය ඒ වගේම කෙටි කතා සංග්‍රහයක්. මොකද රසවින්දන වගේ දේවල් වේගයෙන් දේශක පොත්වල බෑනේ. ඒවා වදින්නේ. ඒ නිසා ටිකක් හිමින් යන්න ඕනේ. අපි බලමු මට පැය භාගයක් විතර වගේ දෙන්න කියලා කිව්වා. මේ පැය භාගය ඇතුළත අපි මේ පොතේ දකින්න පුළුවන් වෙන්නේ මොනවද කියලා බලමු. අපි අහලා තියෙනවා චිලියේ හිටියා පැප්ලෝ නෙරුඩා කියලා මහා කවියෙක්. විප්ලවී කවියා කියලා කියන්නේ. එතුමා කියනවා කවිය පාන්වැනි දෙයක් බව. එය හැමදෙනා විසින් බෙදාගත යුතු බව. විද්වතුන් සහ කම්කරුවන් විසින් අපගේ සුවිසල් මානව පවුල විසින් බෙදාගත යුතු බව අප දන්නේ බැවිනි කියලා එයා කියනවා මැරෙන්න කලින්. එයා කියන්නේ කවිය පාන් වගේ කියලා. අපි අහලා කියන කවිය කියන නිර්වචන ගොඩක් නේ. සුදුසු පද සුදුසු පිළිවෙලට ලිවීම කියලා කියනවා. රසවත් වැකිය කවිය කියලා කියනවා. නේද? මේ හැමදේම කියනවා. හැබැයි නෙරුඩා කියනවා කවිය කියන්නේ පාන් වගේ දෙයක් කියලා. ඇයි ඒකේ තරම් සාමාන්‍යකරණය උනේ? ඒකේ තරම් සාමාන්‍යකරණය උනේ අපි හැමෝම කවි රස විඳිනවා. අපි හැමෝම කවි කියවනවා. අපිට රිද්මේට කියන්න බැරුණාට හැමෝම කවි කියවනවා. ඒ නිසා කවිය පාන් වගේ තමයි. ඒ රටේ කවිය ප්‍රධාන ආහාරය පාන්. ඒ නිසා එයා කියනවා කවිය පාන් වගේ අපි බෙදා ගන්න ඕනේ. දැන් අපිට ප්‍රශ්නයක් එනවා අපේ රටේ නම් පාන් එක එක මිලට තියෙනවානේ. කවිත් එහෙම තමයි. එක එක තරාතිරම් වලට කවි තියෙනවා. මම මේ ආරම්භයක් ගත්තේ ඒකයි. කිසි විටක කවියා පසුබට උනේ නැහැ තමන්ගේ අදහස ප්‍රකාශ කරන්නට. ඒ දේශපාලන වශයෙන් වේවා සමාජීය වශයෙන් වේවා කොතනක වුවද කවියා නිර්භයව තමන්ගේ අදහස් ප්‍රකාශ කරන්න තරම් දක්ෂයෙක් බවට පරිවර්තනය වෙනවා. එක අවස්ථාවක මා දකිනවා පත්තරයක එක්තරා දේශපාලන නායකයෙක් ලියනවා මම රටේ ජන අගමැති වුණොත් කවදා හරි බඳිනවා කවියක් ඒ කටේ මුඛවාඩම් කියලා. හැබැයි පෙරලා ආපසු කවියා ලියනවා ඔහු ලිව්ව විදිහටම මම අගමැති වුණොත් දවසක සිංහල රටේ මුඛවාඩම් බඳින්නේ නෙමෙයි කවියෙකුගේ කටේ. යමුවෙන් මය පත්තරවල මුල්ම පිටේ පොල් ගෙඩි තරම් අකුරින් ඒ පොත වැඩි තරම් ලොකු අකුරින් කවියා ලියනව නැවතත් පෙරලා ආපසු ඔහුට ඒ වදක් ටික. එහෙනම් මෙතුමා කියවා වගේ කවියා හැමදාම ඉස්සරහට ගියා දිල්ලුක් සේනාදී මොන අභියෝගාවක් ඉස්සරහින් යනවා කියලා අපිට කියන්න පුළුවන්. හරි. දැන් හුස්ම ග්‍රන්ථය පිළිගැන්වීමේ කාර්යය සිදු කරන්නයි සූදානම් වෙන්නේ. අපි ග්‍රන්ථයේ කතුවරියට ආරාධනා කරනවා ඒ පිළිගැන්වීම සිදු කරන්න. මම අද ආරාධනා කරේ මගේ ග්‍රන්ථය පිළිගන්නන්න අපේ කෝසලනුවන් සහෝදරයාට. දේශපාලනය අපි පටන් ගත්තේ කවි.
මගේ කතාව මේක නෙමෙයි. මම අවසානයේ ඔබට හරවත් රස විඳයක් සමග හොඳ කතාවක් ගේන්නම්. ඒක හැමෝම රැඳිලා සිටින්න. කෝසලවංශ සහෝදරයට ඉක්මනට යන්න ඕනේ නිසා මම ඔහුට අවස්ථාව දෙනවා මේ මොහොතේ මගේ හුස්ම ග්‍රන්ථය හුස්ම කාව්‍ය ග්‍රන්ථය එයාට ප්‍රථමයෙන්ම පිළිගන්නන සූදානම්. ඒ වගේම මගේ ආදරණීය ගුරුතුමා ඇවිල්ලා ඉන්නවා. මගේ ජීවිතයේ ඕනෑම කෙනෙකුට දැනෙච්ච කෙනෙක් ඉන්නවා. ගුරුවරුන් අරබයා ගත්තාම හිතට දැනෙච්ච එක ගුරුවරයෙක් ඉන්නවා. ඒ තමයි මගේ සුනිල් සිංහ ගුරු මහත්මයා. එතුමාට මම පිළිගන්වන්නේ කෙටි කතා සංග්‍රහය. මේක හුස්ම සංග්‍රහය, මේක කාව්‍ය ග්‍රන්ථය. ඒ පිළිගන්නන ගමන් කෝසලවංශ සහෝදරයාට මම ආරාධනා කරනවා වචන ස්වල්පයකුත් කතා කරන්න ලෙස. පිළිගැනෙන අවස්ථාව. ඒ සමගින්ම අපි බොහොම ගෞරවයෙන් ඒ ග්‍රන්ථයේ පිළිගෙන සුභාශිර්වාද ගාසු කරන් බොහොම ගෞරවයෙන් ආරාධනා කරනවා. රුවන්වැලි ලස්සනේ සම්බන්ධීකරණ කමිටුවේ ගරු සභාපති ඔබතුමන්ටයි සුභපැතුම වෙනුවෙන් අපේ ගෞරවණීය ආරාධනය. මම හිතන්නේ තුන්වෙනි පොත ඉදි දක්වන අපේ ලේඛිකාව අපේ ප්‍රදේශයේ දියුණු මම හිතන්නේ තාමත් අපිට රටේ සම්මානලාභී ලේඛිකාවක් බවට පත් කරගන්න පුළුවන් හැකියාවක් තියෙන අපේ දිලුක්ෂි අක්කා දිලුක්ෂි සේනාධිපති ලේඛිකාගෙන් අවසරයි අලුත් තාක්ෂණය ආවට පස්සේ පොත් කියවන එක අඩු වෙලා තියෙන්නේ රසාස්වාද වැඩසටහන් අඩු වෙලා තියෙන්නේ රසාස්වාදයේ කියන එක පිළිබඳ අවබෝධය අඩු වෙලා තියෙන්නේ ඊට පස්සේ ආර්ථිකමය වශයෙන් ගත්තට පස්සේ අපේ මහත්තයා කිව්වා වගේම මේක ගොඩාක් දුෂ්කර කාර්යයක් බවට පත් වෙලා තියෙන මේ කලා සාහිත්‍ය පවත්වාගෙන යන එක මීට වඩා ලේසිකම දැන් ඇවිල්ලා තියෙන්නේ ඉතින් ඒකත් එක්ක ගත්තාම එවැනි මොහොතක නේ මම දැන් ඉතා විශාල මංගකගෙන් මට ආරාධනා කරන්න ආපු වෙලාවෙත් මම අහපු කාරණාව තමයි දැන් කොහොමද මේකට සල්ලි හොයාගත්තේ කල්ලෝ කිව්වම මේ අපේ මම හිතන්නේ මේකට නම් අපි කවුරුල්ල ප්‍රකාශන අනුග්‍රහය හම්බෙලා තියෙනවා ප්‍රකාශකයෙක් විදිහට හම්බෙලා තියෙනවා ඉතින් එවැනි අභියෝග රැසක් මේ ප්‍රදේශය ගත්තට පස්සේ අපේ ලේඛිකාවගේ ජීවිකාව ගත්තට පස්සෙත් අමහරු අසීරු මේ අභියෝගවල වගේම සාමාන්‍ය ජීවිතයක් ගත කරන මේ දේදල් ටිකක් කඩාගෙන ජීවත් වෙන එහෙම කෙනෙක් තමයි අද මේ තුන්වෙනි පොතත් නේ කෙටි කතා සංග්‍රහයක් සමග මේ කාව්‍ය සංග්‍රහය ඉලක්කන්නේ. ඉතින් ඒ වගේම අනුරා වෙහි කෙටි කතා සංග්‍රහය ජනගත කරන අවස්ථාවේ වස්තවන්ත සහභාගී වෙමින් ඒට සුබපතුම් එකතු කළ රුවන්වැල්ල දෙහියෝගිට සම්බන්ධීකරණ කමිටුවේ ගරු සභාපති කෑගල දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී කෝසලනුවන් ජයවීර මැතිතුමනි ඔබතුමන්ට අපි හද පිළිගෞරවණීය ස්තුතිය. ස්තුතිය රදියනියට ඒ වගේම මෙතෙන්දී අනෝරා වෙහි මගේ ප්‍රථම කෙටි කතා සංග්‍රහය මම කියනකොටදී මගේ කතාව ගැන කියන්න ඕනේ වෙනත් කෙනෙක්. නැතුව මට ਵਿਚාරය කියන එක අපහසු දෙයක් නෙවෙයි. මම මහලුකු විද්වතෙක් මහලුකු කවියෙක් කියලා මම කියන්නේ නැහැ. ਵਿਚාරය කියන දේ මම ඉගෙන ගත්තේ මගේ ගුරුවරයාගෙන් මගේ ආදරණීය ගුරුතුමා වයසට ගිය ඇවිදින් ඉන්නවා. ඉතින් අපහසුතාවයෙන් අද ආවේ මෙතෙන්ට මගේ ඉල්ලීම නිසා මට කිව්වා පුතේ මගේ කකුල හරහට යනවා මට ඉන්න බෑ. මගේ ඇස් දෙකට කඳුළු ආවා. අපිත් වයසට යයි. ඒත් මගේ ගුරුතුමාට මේ වගේ අවස්ථාවක් මට උදා ගන්න ලැබීම මගේ ජීවිතේ මම ලොකුම ජයග්‍රහණයක්. සනත් බොතේජු සෞන්දර්යවේදී කතිකාචාර්ය කැලණි විශ්වවිද්‍යාලයේ මම එතුමාට බොහොමත්ම ආදරයෙන් ගෞරවයෙන් ආරාධනා කරනවා මේ ස්ථානයට ඒ පිළිබඳව කතිකාවත බොහොමත්ම කෙටියෙන් සහ සුන්දරව ගෙනෙන ලෙසට මහා වියත් සභාව. ඇත්තටම මේ දැනකට සම්ප්‍රාප්ත වීම මහත් සතුටක්. මොකද අපි ගත කළේ මේ සෑහෙන කාලයක් ගත කළේ සූකර සමාජයක. ඒ කියන්නේ මේ පාරිභෝජන සමාජයක් තමයි අපිට හදලා තිබුණේ. හැමදේම කන්න සහ ඒකට මිලක් නියම කරලා තිබුණා.
එතකොට අපි නොදැනම අපි මේ සූකරයන් බවට පත් වෙලා හිටියා. ඒ කියන්නේ හාම්පුත්තු හිටියා. ඒ හාම්පුත්තු සූකරයන් හැදුවා. කියන්නේ ඌරු කොටු වල තමයි අපි හිටියේ. අපි දන්නේ අපි ඌරෝ කියලා. කියන්නේ ඌරන් විදිහට අපි හැදුවා. ඒගොල්ලෝ හැමදේම නියම කරා. මෙන්න මේ ඌරු පැටවන්ට මෙන්න මේ ආහාර තමයි කන්න තියෙන්නේ. මෙන්න මේ සංගීතය තමයි අහන්න තියෙන්නේ. මෙන්න මේ විදිහට තමයි රස විඳින්න තියෙන්නේ. ඒක අපි දන්නේ. අපි අවසානයේ අපේ බෙල්ලෙන් ඇදගෙන මරණය කරාගෙන යනකම් අපි දන්නේ නැහැ. අද මේ භාග්‍යවන්ත අවස්ථාවක් කියලා මම කිව්වේ ඒකයි. හැමදෙනාගේම මේ මහා වියත් සභාවේ මම අවසර ගන්න. අනෝරා වෙහි අපි වෙතෙන් කැඳවන්න එක හේතුවක් වුණා දිල්රුක්සි සේනාධිපති කෙන යක්ෂණී. මම යක්ෂණී කියන ආදරේ ඇත්තටම මේ කාලේ පොතක් එළිදක්වනවා කියන්නේ යක්ෂ වැඩ අමාරුයිනේ. ඒක හිතන්නකො හෝල් එකකට කීයද? කියන්නේ මේ හැම එකම පිටිපස්සේ ආපහු මිලක් හඹාගෙන එනවා. හරි ගණන් අපිට දැනෙනවා. කොහොම හලාවද දැන් තියෙන හෝල් එක සුදසුද ඒ නාට්‍යකරුවන්ට නාට්‍යයක් කරන්න බෑ මොකද රුපියල් 80000ක් ගන්නවා හෝල් එකට විතර කවද්ද ටිකට් එකක් හිටිනවල ඩ්‍රාමා එකක් කරන්න ඉතින් ඒ මිලත් එක්ක කියන්නේ අර සාහිත්‍ය මිල කරන්න ගත්තා පස්සේ ඒකනේ මම කිව්වේ පාරිභෝගික සමාජයක හැමදේම මිල කරන්න ගත්තම සාහිත්‍ය සහ කලාව වේගයෙන් ඈත් වෙලා යනවා එතකොට භද්‍රවහරි කියන ප්‍රඥා කියනවා අර ඒ සාහිත්‍යයෙන් තොර මිනිසා සමාන වෙන්නේ තිරිසනෙකුට කියලා නේද? ඒකේ වාසනාවට අර මේ ගවයෙක් හා සමාන වෙනවා, ගොනෙක් වගේ වැඩෙනවා. නමුත් වාසනාවකට ඒ මිනිහා තිරිසනක හැදුනට තනකොළ කන්න ඒකට හරකගේ වාසනාවක් කියලා කියනවා. ඉතින් හිතන්නකො කොච්චර මේ තත්ත්වයක්ද කියලා කියන්නේ මනුස්සයා සාහිත්‍ය සහ කලාවෙන් වෙනස් වුණා. මගේ ආදරණීය ගුරු පියාණන්ට පොත පරිත්‍යාග කරන්න නිලන්ති හේරත් මගේ ආදරණීය මිතුරිය අනෝරාවෙහි පොතක් අතනින් අරගෙන එන්න ගුරුතුමාට පරිත්‍යාග කරන්න. මට මතකයි මම ඉස්කෝලේ යනකොට මගේ ගුරුතුමා එතකොට අපි ටිකක් දඟකාර වයසේ මගේ ගුරුතුමා මට කිව්වා දිරුක්ෂි ලියන්න. දිරුක්ෂි නෙමෙයි අතට මට කතා කරන්න ලියන්න කියලා. ලියන්න. ඔය තියෙන හැකියාව අහක දාන්න එපා. මං ගණන් ගත්තේ නැහැ. මම සර් මම ටිකක් ලිව්වා. ටිකක් නෙමෙයි පොතක්ම ලිව්වා. මට හරි කම්මැලි. ඒක නවත්තන්න ඉතින්. එතකොට ඔක්කොම හරියනවද? මෙහෙම නෙමෙයි. එතකොට අපේ ගුරුතුමා හරි තරුණයි. හරි ලස්සනයි. මම එතුමාගේ ඇස් දෙකට හරි ආසයි. අවංකව. අද වෙනකන් කාටවත් කිව්වේ. හරි ලස්සන ඇස් දෙකක් තිබුණා අපේ සර්. ඉතින් නිලන්ති හේරයි. අපි ගායනා කරමු. කුංචි ගීත. ඇරලා මගේ අදගෙන තුරියනේ මම කැමති මේ අවස්ථාවේ අපේ මුල්ගුරුතුමා මෙතන ඉන්න මට හරිම සතුටුයි මේ අවස්ථාව. මම කුංචි ගීතයක් ගායනා කරනවා. මද කඩී තීරේ වෝතාවුල් වෙහි කාලේ පින්නා මග නොමග නොවේති යන ඉතින් මගේ අදින්නේ ගුරුතුමන්ට මේ අවස්ථාව පූජා කරන්න මේ පොත මගේ යහළුවෙනි පන්ති හිටි බැවිලා ඉන්නවා මම යනට වෙන්නේ. උනා ගොඩක් කට්ටිය කියලා පුළු පුළු විදිහට අඬගා ගත්තා. ගුරුවරයෙකුට දෙන්න ලැබෙන ලොකුම දේ මේක. මම හිතන්නේ මම ගුරුවරයාගෙන් හඩින් පොත දීලා අහගන්න චුට්ටක්. මගේ ආදරණීය සර්ට
කතානායිකාවල දිලුක්ෂ දීනිය. ඒ වගේම පත්‍රකාරයෙක් ආත්මික ඉන්නවා. තව අනිත් සම්භාව්‍ය අමුතෙන් මට මෙතෙන් ආවන් පස්සේ සාම්ප්‍රදායික ස්වභාවයෙන් ටිකක් අවුනවා. නවසෝ භූෂණචන්දෝ නාරීනම් භූෂණපති. පෘථුවිය අභුජනන දරුවෝ පාසලට බාර දෙනකොට මැටි ගුලියක් වගේ බාර දෙන්නේ. අපි ඊට පස්සේ නිර්මාණය කරනවා. ඒ නිර්මාණය කරනකොට විවිධ හැලැප්පිලි තියෙනවා. බණින්න වෙනවා, ගහන්න වෙනවා. ගහන කියන්නේ දඩුවම දෙන්නේ. මේ වගේ දේවල් තියෙනවා. මේ දෙන්නේ ඔක්කොම හදන්න අනාගත සම්භාවයක් සකස් කරන්න. මගේ ආදරණීය ගුරු පියාණන්ට පෑගල්ලට කිට්ටුයි. එච්චර දුරක ඉඳලා ක්ලිනික් යන්න තියෙන දවස අත්හැරලා වෙනින් දවසක් ඒකට යොමු කරගෙන මම වෙනින් ආවා. ඇත්තට මේකේ හෝල් එක ක්ලියර් කරගෙන හිටියා නම් මම හරි කැමතියි. මොකද මට ඕනේ මම මේ මෙච්චර ගාණක් නිදා කරගෙන ඇත්තට මම ගාණ කියන්නේ මටම දුකයි. මම සමාජය හදන්න හදන්නේ. මට බඩේ අමාරුවට කියලා මම වෙලාවකට හිතනවා මගේ දරුවොත් මට බලන්න. අවංකව. මම ඉස්ලාම් පොතක් ලිව්වා මාව ලේඛකයෙක් කරේ. මගේ ලේඛනයේ රස විඳපු Facebook එකේ හිටපු දරුවෝ. සහෝදරයෝ. ඉතින් මම විමල වසහාමුදුරුවෝ ගැන පොත ලිව්වා. ඒකට චෝදනා යෝජනා මොන දේ ආවත් පොත් ටිකක් තිබුණා. අනිත් සියල්ල මම වෙස්සන්තර කෙනෙක් නෙවෙයි. හැබැයි මම දෙහියෝවිට කලාපේ සියලුම පාසල් වලට ඉතුරු පොත් ටික බෙදුවා.